මම වින්දියා දසනායක. මම මාතලේ. මම වල්ලත් ගණකාධිකාරී විභාගයේ පළමු අදියරේ දිවයිනේ ප්‍රථමයා. මම මගේ CA journey එක ආරම්භ කරේ මගේ A level විභාගයේ අවසානය සමග. ඒ සඳහා මම onlineaccounting.lk ආයතනය තෝරගත්තා. මම වැඩ කරපු විදිය ගැන කිව්වොත් මම සාමාන්‍ය විදිහට වැඩ කරා. ඒ වගේම මම ප්ලෑන් එක අනුව තමයි වැඩ කරේ. ඩේලි ප්ලෑන් එකක් අනුව වීඩියෝ සහ මොක් පේපර්ස් හරියට මං කරා. වැදගත්ම දේ තමා මම හරියට මොක් පේපර්ස් ඩිස්කෂන් හරියට බැලුවා. ඒක මට ගොඩක් වැදගත් වුණා මේ වගේ ජයග්‍රහණයක් ලබා ගන්න. මම මාතලේ ඉඳන් අධ්‍යාපනය කටයුතු කරාට මට කිසිම විශේෂයක් දැනුනේ නෑ. මට ඒක ගොඩක් පහසු වුණා මගේ අධ්‍යාපනය කටයුතු කරගෙන යන්න. ඒ වගේම නොතේරුණු තැන් මට නැවත නැවත පාරක් බලලා ඒවා හොඳින් තේරුම් ගන්න මට හැකියාව ලැබුණා. වැදගත්ම දේ මගේ ටයිම් මැනේජ්මන්ට් එක කරගන්න මට ලොකු සහයෝගයක් ලැබුණා onlineaccounting.lk ආයතනය සමග සම්බන්ධ වීම. ඉතින් CA journey එකට අලුතින් සම්බන්ධ වෙන හැමෝටම කියන්න තියෙන්නේ ඔයාලගේ CA journey එක ආරම්භ කරන්න හොඳම තැනක් තමයි onlineaccounting.lk ආයතනය කියන්නේ. ඉතින් උනන්දුවෙන් සහ කැපවීමෙන් ඔයාලත් වැඩ කරොත් ඔයාලගේ වෘත්තීය ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්. මේ ජයග්‍රහණය ලබා ගන්න සහයෝගය ලබා දුන්න onlineaccounting.lk ආයතනයේ ගුරුවරුන්ට බෙහෙවින්ම ස්තුතියි. Onlineaccounting.lk.